උඹලා කෙල්ලෙක් එක්ක යාළු වෙලා ඒ කෙල්ලගේ දුක සතුට ගැන සෑහෙන්න හිතනවා. නිකමට හරි උඹලා හිතලා තියනවාද මගේ අම්මා තාත්තා කවදා හරි මාව දකින්න කැමති කොහොමද? ලොකු වෙලා මගේ අම්මා තාත්තා මම කවුරු වෙනවටද කැමති? ආ හොඳට මතක තියාගනින්. ඕන තරම් මේ ලෝකේ කොල්ලෝ ඉන්නවා තමන්ගේ කෙල්ලගේ ගෙදරින් අකමැති වෙන නිසා හොඳ ජොබ් එකක් කරලා ඒ කෙල්ලව ගෙදරට කැන්දන් එනවා කියලා හිතනවා. උඹලා කවදාවත් හිතලා තියෙනවද තමන්ගේ අම්මා තාත්තා තමන් මොනා කරනවටද කැමති කියලා? මේ ලෝකේ ඉන්න හැම අම්මා කෙනෙක්ටම හැම තාත්තා කෙනෙක්ටම ලොකු හීනයක් තියෙනවා තමන්ගේ දරුවා ගැන. උඹලා නිකමට හරි හිතලා බලලා තියෙනවද මගේ අම්මා මං කවුරු වෙනවටද කැමති කියලා? මගේ තාත්තා මං කවුරු වෙනවටද කැමති කියලා? දැන් ගොඩක් කොල්ලෝ කියයි ඔව් ඔව් මම හිතුවා කියලා. හැබැයි ඔබේ හෘද සාක්ෂිය දන්නවා. රයිට්? ඔබේ හෘද සාක්ෂිය දන්නවා. ඔබ ඔබේ කෙල්ල වෙනුවෙන් හොඳ ජොබ් එකක් කරලා හොඳට සල්ලි හම්බ කරලා මේ ජීවත් වෙන්න ඕනේ, එයාව කැන්දන් එන්න ඕනේ කියලා හිතුවා හරි. හැබැයි ඔබේ අම්මා තාත්තා වෙනුවෙන් ඔබ කරේ මොනවාද කියලා ඔබ දන්නවා.